මගේ යාළුවා හම්බ වෙන්න අදත් මම ආවා ලස්සන තැනකට. ඉතින් අදත් මම එළියට ඇවිල්ලා තියෙනවා. අපි අද මෙතන ඉඳලා බලමු පාඩම මොකක්ද කියලා. ඉතින් ඔයාලට මතක ඇති පහුගිය දවස් ටිකේම මම ටෙන්සස් පාඩම තමයි කියලා දුන්නේ. ඉතින් මේ ටෙන්සස් වලින් ගොඩාක් පාඩම් මම ඔයාලට කියලා දුන්නා. ඒ පාඩම් ඇතුලේ වාක්‍ය ගොඩක් තිබ්බා. ඉතින් මේ වෙනකොටත් ඔයාලා වාක්‍ය ගොඩක් දැන් ඉගෙනගෙන තියෙනවා. ඉතින් දැන් මේ කරගෙන යන්නේ මේ ටෙන්සස් පාඩමේ අන්තිම කොටස් ටික. ඉතින් මේ ටිකත් ඔයාලා කලින් ටික වගේම හොඳට බලන්න ඕනේ. හොඳට මතක තියාගන්න ඕනේ. හොඳට ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඉතින් එහෙනම් මම හිතනවා ඔයාලා පහුගිය දේවලුත් හොඳට බලන්න ඇති. දැන් ඔයාලට මේ ටෙන්සස් වල තිබිච්ච ප්‍රශ්න ඔක්කොම හරියට විසඳිලා ඇති. ඔයාලට හොඳට පැහැදිලි ඇති කියලා. අපි එහෙනම් මේ ලස්සන තැන ඉඳලා බලමු අද ඉගෙන ගන්න යන්නේ අලුත් වාක්‍ය ටික මොනවද කියලා. Usually my father doesn't celebrate his birthday. Usually my father doesn't celebrate his birthday. මේ වාක්‍යයේ තේරුම මොකද්ද? සාමාන්‍යයෙන් මගේ තාත්තා ඔහුගේ උපන්දිනය සමරන්නේ නැහැ. Usually කියලා කියන්නේ සාමාන්‍යයෙන්. සාමාන්‍යයෙන් අපි කියන්නේ normally කියලානේ. හැබැයි normally වගේම අපිට usually කියන එකත් කියන්න පුළුවන්. Usually my father doesn't celebrate his birthday. ඉතින් ඔයාලට දැන් මේක දැක්ක ගමන් හිතෙන්න පුළුවන් මේ ටෙන්ස් එක මොකද්ද? මේක අපිට අඳුර ගන්න අමාරුයි කියලා. ඉතින් ඒක නිසා මේකේ තියෙන මේ වැඩි වචන ටික අපි චුට්ටක් දැනට අයින් කරලා නිකන් වාක්‍ය විතරක් මුලින්ම බලමු. Usually කියන එක චුට්ටක් අමතක කරන්න. ඊට පස්සේ my father doesn't celebrate කියලා තියෙන. කියන්නේ සමරන්නේ නැහැ කියලා තියෙන්නේ. අපි සමරන්නේ නැහැ කියන එක වෙනුවට සමරනවා කියලා බලමුකෝ. කොහොමද එහෙම කියන්නේ? My father celebrates his birthday. My father celebrates his birthday. Celebrates කියලා එන්න ඕනේ doesn't කියන එක අයින් කරාම. මොකද father කියන්නේ එක්කෙනයි. ඉතින් ඒක නිසා doesn't කියන එක අයින් වුණොත් අපි අනිවාර්යයෙන්ම celebrates කියලා කියන්න ඕනේ. එහෙනම් my father celebrates his birthday. එහෙනම් මේ වාක්‍ය ඔයාලට දැන් ඉක්මනට අඳුර ගන්න පුළුවන්. කෙලින්ම my father celebrates කියලා තියෙනවා. ක්‍රියාපදයට s එක එකතු වෙලා තියෙනවා. එහෙනම් මේ ටෙන්ස් එක මොකද්ද? my father celebrates කිව්වම එහෙනම් මේක simple present tense වාක්‍යයක්. එහෙනම් අපි අර කලින් තිබිච්ච වචන ටිකක් දාලා කියලා බලමු. Usually my father doesn't celebrate his birthday. Doesn't celebrate. ඒකම තමයි අපි my father celebrates කියලා කිව්වේ. මම එහෙම කියලා දුන්න ඔයාලට මේක අඳුර ගන්න ලේසි වෙන්න. එහෙනම් දැන් usually my father doesn't celebrate his birthday කියන sentence එක අපිට පුළුවන් simple present tense වාක්‍යයක් විදිහට ගන්න. ඉතින් එහෙනම් මම හිතනවා මේ වාක්‍ය ඔයාලට හොඳටම පැහැදිලි ඇති කියලා. මේකෙන් මම ඔයාලට මේ කරනවා එහෙම කරන්නේ නැහැ කියලා දෙකම කියලා දුන්නා. doesn't කියන එක දාලාත් කියලා දුන්නා. ඒ වගේම සමරනවා කියලාත් කියලා දුන්නා. ඉතින් ඒක නිසා මම හිතනවා ඔයාලට මේක දැන් හොඳටම තේරෙනවා ඇති කියලා. ඒ වගේම අපිට මේකෙන් ප්‍රශ්න අහන්නත් පුළුවන්. ඔයාලා දැන් දන්නවා අනිවාර්යයෙන්ම මේකෙන් ප්‍රශ්න අහන්නේ කොහොමද කියලා. ඒක නිසා මම මේ වාක්‍යයෙන් ඔයාලට මෙහෙම ප්‍රශ්න අහන්න කියලා දෙන්න යන්නේ නැහැ. ඉස්සරහා වාක්‍යවල මම කියලා දෙන්නම්. හැබැයි මේකෙන් ඔයාලා තනියම කරලා බලන්න. තනියම මේකෙන් ප්‍රශ්නකුත් අහලා බලන්න. ප්‍රශ්නෙම්ම කියන්න අපහු එහෙම කරන්නේ නැද්ද කියලා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් අලුත් වචන දාලා අලුත් වාක්‍ය කියන්න. මම හිතනවා මම කියලා දුන්න හැමදේම හොඳටම දැන් තේරෙනවා ඇති කියලා. එහෙනම් අපි බලමු ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. ඊළඟ වාක්‍ය අපි බලමු. Boys had been organizing a trip for 2 months. Boys had been organizing a trip for 2 months. ඒ කියන්නේ මොකද්ද? පිරිමි ළමයි මාස දෙකක් තිස්සේ චාරිකාවක් සංවිධානය කරමින් හිටියා. පිරිමි ළමයි මාස දෙකක් තිස්සේ ට්‍රිප් එකක් සංවිධානය කරමින් හිටියා කියලා තමයි මේ කියලා තියෙන්නේ. Boys had been organizing a trip for 2 months. For 2 months කිව්වම මාස දෙකක් තිස්සේ. For 3 months කිව්වම මාස 3ක් තිස්සේ. ඉතින් මෙන්න මෙතනදී ඔයාලට පේනවා had කියලා එකක් තියෙනවා. Boys had කියලා තියෙනවා. had කියන එක දැක්කම මොකද්ද මතක් වෙන්නේ? මේක past කියලා ඔයාලට මතක් වෙන්න ඕනේ. past tense වලින් කියන වාක්‍යයක්. හැබැයි past tense වල මොකද්ද මේ had been organizing කියලා තියෙනවා. එහෙනම් been එකත් එක්ක ක්‍රියාපදය ing වුණාට පස්සේ මොකද්ද මේ වාක්‍ය?
past perfect continuous tense වලින් කියන වාක්‍යයක් තමයි මම දැන් ඔයාලට මේ කියලා දුන්නේ. Boys had been organizing a trip for 2 months. එහෙනම් පිරිමි ළමයි මාස දෙකක් තිස්සේ trip එකක් organize කරමින් හිටිය කියලා තමයි මේ කියලා තියෙන්නේ. මම හිතනවා මේ වාක්‍ය ඔයාලට පැහැදිලි ඇති කියලා. ඕකම අපිට පුළුවන් එහෙම කරන්නේ නැහැ කියලා කියන්න. කොහොමද කියන්නේ? Boys had not been organizing a trip for 2 months. ඒ කියන්නේ මොකද? පිරිමි ළමයි මාස දෙකක් තිස්සේ ට්‍රිප් එකක් ඕගනයිස් කරමින් හිටියේ නැහැ කියලා කියන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපිට ප්‍රශ්න අහන්නත් පුළුවන්. Had boys been organizing a trip for 2 months? Had boys been organizing a trip for 2 months? ඒ කියන්නේ මොකද? පිරිමි ළමයි මාස දෙකක් තිස්සේ ට්‍රිප් එකක් ඕගනයිස් කරමින් හිටියද කියලා තමයි මේ අහලා තියෙන්නේ. ඕකම අපි ආපහු නැද්ද කියලා අහමුකෝ. Had boys not been organizing a trip for 2 months? ඒ කියන්නේ පිරිමි ළමයි මාස දෙකක් තිස්සේ ට්‍රිප් එකක් ඕගනයිස් කරමින් හිටියේ නැද්ද කියලා තමයි ඒ අහලා තියෙන්නේ. ඔන්න මම ඔයාලට දැන් මේකෙන් ප්‍රශ්න අහන්න කියලා දුන්නා. ඊට පස්සේ එහෙම කරනවා කියන්න කියලා දුන්නා. එහෙම කරන්නේ නැහැ කියලා කියන්න කියලා දුන්නා. ඒ කියන්නේ නැතාර්ථය ඇතාර්ථය ඒ දෙකම මම ඔයාලට කියලා දුන්නා. ඉතින් මං හිතනවා ඔයාලට දැන් මේ ටික හොඳටම තේරෙනවා ඇති කියලා. මොකද කලිනුත් මම පාඩම් ගොඩාක් කරා. ඉතින් ඒ පාඩම් වලත් මේ විදිහටම තමයි මම කියලා දුන්නේ. ඒක නිසා ඒව හරියට බැලුවා නම් ඒව හරියට තේරුම් ගත්තා නම් ඔයාලා මේ වෙනකොට දැන් ගොඩාක් දේවල් මේ ටෙන්සස් වල ඉගෙනගෙන ඉන්න ඕනේ. ගොඩක් ඔයාලට තේරිලා තියෙන්න ඕනේ. ඉතින් ඒකයි මම ඔයාලට මේ ටෙන්සස් පාඩම තාමත් කරගෙන යන්නේ. ඉතින් ඉස්සරහා පාඩම් වලත් ඔයාලට ටෙන්සස් වල තව දේවල් ඉගෙන ගන්න පුළුවන්. අපි එහෙනම් ඉක්මනට බලමු ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. My mother will be making a pudding on Monday. My mother will be making a pudding on Monday. ඒ කියන්නේ මොකද්ද? මගේ අම්මා සඳුදාට පුඩින් එකක් හදාවි. එහෙම නැත්නම් පුඩින් එකක් හදමින් ඉඳීවි කියලා තමයි මේ කියලා තියෙන්නේ. My mother will be making a pudding on Monday. එහෙනම් මේ will කියන එක තියෙනවා. will කියන එක දැක්කම ඔයාලට ඉක්මනට මතක් වෙන්නේ මොකද්ද? will කියන එක දැක්කම මතක් වෙන්න ඕනේ මේක future tense කියලා. ඊට පස්සේ will be making කියලා තියෙනවා. ඒ කියන්නේ be එක ing ඇවිල්ලා තියෙනවා. එහෙනම් will be making කිව්වම මේ tense එක මොකද්ද? future continuous tense. future continuous tense වලින් කියන වාක්‍යයක් තමයි එහෙනම් මම දැන් ඔයාලට මේ කියලා දුන්නේ. My mother will be making a pudding on Monday. එහෙනම් අපි දවසක් ඉස්සරහින් සාමාන්‍යයෙන් on Monday එහෙම කියන්න පුළුවන්. හැබැයි හෙටන එතකොට කොහොමද කියන්නේ? My mother will be making a pudding tomorrow. එතකොට on කියලා දාන්නේ නැහැ. සාමාන්‍යයෙන් අපි දවසක් මෙන්ෂන් කරලා කියනවා නම් on Monday, on Tuesday, on Saturday ඒ විදිහට කියන්න පුළුවන්. ඉතින් කලින් වාක්‍යවල වගේම මේ වාක්‍යෙත් අපිට එහෙම කරනවා, එහෙම කරන්නේ නැහැ. ඒ වගේම ප්‍රශ්න අහන්නත් පුළුවන්. මම එකක් ඔයාලට චුට්ටක් මතක් වෙන්න කියලා දෙන්නම්. My mother will not be making a pudding on Monday. ඒ කියන්නේ මොකද්ද? මගේ අම්මා සඳුදාට පුඩින් එකක් හදමින් ඉන්න එකක් නැහැ කියලා තමයි මේ කියලා තියෙන්නේ. will not be. එතකොට be එකට කලින් තමයි අපි not කියන එක දාන්නේ. will not be කියලා තමයි කියන්න ඕනේ. My mother will not be making a pudding on Monday. කියන්නේ මගේ අම්මා සඳුදාට පුඩින් එකක් හදමින් ඉන්න එකක් නැහැ. එහෙම නැත්නම් පුඩින් එකක් හදන එකක් නැහැ කියලා තමයි ඒ කියලා තියෙන්නේ. ඉතින් එහෙනම් මම හිතනවා දැන් ඔයාලට මේ not කියන එක දාලා කියන්න තේරෙනවා. ඒ වගේම ප්‍රශ්න අහන්නත් තේරෙනවා ඇති කියලා. මම මේ වාක්‍යයක් කර වාක්‍යයක් ඔයාලට මෙහෙම ප්‍රශ්න අහන්න ඒ වගේ දේවල් කියලා දෙන්නේ. අනිත් දේවල් ඔයාලා තනියෙන් try කරන්න ඕන නිසා නිකන් ඉන්න එපා. මේ වාක්‍ය ටික ඔයාලා තනියෙන් හදන්න. ඒ වගේම මේ වාක්‍ය වෙනස් කරන්න, ප්‍රශ්න අහන්න, උත්තර දෙන්න හැම දෙයක්ම ඔයාලා තනියෙන් ටික ටික කරන්න. දැන් ඔයාලා ගොඩක් දේවල් දන්නවා. ඒක නිසා දැන් ටිකක් තනියෙන් ඔයාලට මේ දේවල් කරන්න පුළුවන්. ඉතින් එහෙම කරොත් එහෙම ඔයාලට ඉක්මනට මේ tenses කියන දේ ඉගෙන ගන්න පුළුවන්. අපි එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා බලමු. ඊළඟ වාක්‍ය විදිහට තියෙන්නේ they have done their homework. They have done their homework. ඒ කියන්නේ මොකද්ද? ඔවුන්ගේ ගෙදර වැඩ කරලා තියෙනවා. They have done their homework. They have done කියලා තියෙනවා. ඊට පස්සේ homeworks නෙමෙයි සාමාන්‍යයෙන් අපි කියන්නේ homework කියලා homeworks කියලා වචනයක් නැහැ. ඉතින් they have done their homework කිව්වම ඔයාලට මේ have කියන එක දැක්කම මුලින්ම මතක් වෙන්න ඕනේ මේක present tense වාක්‍යයක් කියලා. have කියන එක දැක්කම present tense කියලා මතක් වෙන්න ඕනේ. have done කියලා කියන්නේ past participle. ඒ කියන්නේ do කියන ක්‍රියාපදය past participle වෙලා තමයි මේ done කියලා ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් ඔයාලට මතක් වෙන්න ඕනේ have done කියලා තිබ්බම මොකද්ද මේ tense එක? present perfect tense. present perfect tense වලින් කියන වාක්‍යයක් තමයි
මේ කියලා තියෙන්නේ. එහෙනම් අපහු බලමු. They have done their homework. They have done their homework. ඔවුන්ගේ ගෙදර වැඩ කරලා තියෙනවා. ඉතින් ඕකම නැහැ කියලාත් කියන්න පුළුවන්. They have not done their homework කියලා. ඉතින් මම ගොඩක් ඔයාලට විස්තර කරන්න යන්නේ නැහැ. මම ඉස්සෙල්ලා කිව්වා වගේ දැන් මේ ටික තේරෙන හින්දා. තනියම පුරුදු වෙන්න. ඉතින් එහෙනම් ඊළඟ වාක්‍යයත් අපි බලමු මොකක්ද කියලා. My best friend has been collecting stamps since her childhood. අපෝ මං කියන්න my best friend has been collecting stamps since her childhood. ඔන්න චුට්ටක් දිග වාක්‍යයක් තියෙනවා. හැබැයි දිගට තිබ්බට මේ වාක්‍යය ගොඩක් ලේසි. මේකේ ඔයාලට මං විස්තර කරන්න කලින් මුලින්ම සිංහල තේරුම කියන්න. මගේ හොඳම යාළුවා එයාගේ පොඩි කාලේ ඉඳලා මුද්දර එකතු කරනවා. ඒ කියන්නේ තාම එකතු කරනවා. ඉතින් ඒක තමයි මේ වාක්‍යයේ තේරුම. කොහොමද තිබ්බේ? My best friend has been collecting stamps since her childhood. Since her childhood. ඒ කියන්නේ පොඩි කාලේ ඉඳන්. අපි කලින් වාක්‍යයක කිව්වා for 2 months කියලා. ඒ කියන්නේ මාස දෙකක් තිස්සේ. හැබැයි මේක පොඩි කාලේ ඉඳන්. එහෙනම් ඉඳන් කියලා කියද්දි එහෙම නැත්නම් සිට කියලා කියද්දි මේ since කියන එක තමයි අපි දාන්න ඕනේ. Since her childhood. Childhood කියලා කියන්නේ පොඩි කාලේ. Since her childhood කියන්නේ පොඩි කාලේ ඉඳන්. ඒ වගේම තව වචනයක් තිබ්බා collecting stamps කියලා. collect කියලා කියන්නේ එකතු කරනවා. collecting stamps. stamps කියලා කියන්නේ මුද්දර වලට. collecting stamps. මුද්දර එකතු කරනවා. එහෙනම් මේ වාක්‍යයේදී ඔයාලට පේනවා my best friend කියන්නේ එක්කෙනෙක්. ඒක නිසා has කියන එක දැම්මා. has කියන එක දැක්කම ඔයාලට මතක් වෙන්නේ මොකද්ද? මේක present tense වාක්‍යයක්. හැබැයි present tense වල මොන tense එකද? has been collecting. has been collecting. ing ඇවිල්ලා තියෙනවා been එකත් එක්ක. එහෙනම් මොකද්ද මේ present perfect continuous. present perfect continuous වලින් කියන වාක්‍යයක් තමයි එහෙනම් මේ තියෙන්නේ මම ඔයාලට දැන් කියලා දුන්නේ. මං හිතනවා මේ වාක්‍යයත් ඔයාලට තේරෙනවා ඇති කියලා. ඕකම අපි තව චුට්ටක් වෙනස් කරලා කියලා බලමු. My best friend has not been collecting stamps since her childhood. ඒ කියන්නේ මගේ හොඳම යාළුවා එයාගේ පොඩි කාලේ ඉඳලා මුද්දර එකතු කරන්නේ නැහැ කියලා තමයි ඒ කියලා තියෙන්නේ. ඉතින් ඕකෙම ඔයාලා තනියම ප්‍රශ්න හදන්න. ප්‍රශ්න හදන්න එහෙම කරනවා කියන්න නැහැ කියන්න ගොඩක් දේවල් තව කියන්න පුළුවන්. ඒ වගේම මම හැමදාම කියනවා වගේ මේ වාක්‍යවලට විතරක් කොටු වෙන්න එපා. මේකෙන් ඔයාලා තව දේවල් හදන්න. මේ වාක්‍ය වගේම තව දේවල් හදලා අලුත් දේවල් ඔයාලා කියලා පුරුදු වෙන්න. ඉතින් එහෙම කරොත් ඔයාලට මේ ටික හරියට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාලා මේකෙන් අලුත් දේවල් කියන්න, අලුත් දේවල් හිතන්න, ඒ ටික හරියට කරගෙන යන්න. එතකොට මේ ටෙන්සස් කියන පාඩම ගොඩක් ලේසි පාඩමක්. එහෙනම් තවත් අලුත් පාඩමකින් අපි ලබන සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ටම සුබ දවසක්.